කාරූස් කැෆේ YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද අපි අල ටොෆී වලට වැඩි රසට බතල වලින් ටොෆීස් හදාගන්නේ කොහොමද කියලා බලමු. අපි ඉස්සෙල්ලාම මෙතන බතල ග්‍රෑම් 250ක් පොත්ත සුද්ධ කරලා අරගෙන තියෙනවා. දැන් අපි මේකට හොඳට වතුර දාලා බෙරි වෙනකන් තඹ ගන්න ඕනි. දැන් අපේ බතල ටික හොඳට තැඹිලා තියෙන්නේ. මේ වෙලාවේ අපි ලිප ඔෆ් කරලා දැන් වතුර ටික පෙරලා මේ ටික වෙන භාජනයකට අයින් කරගන්නවා. දැන් අපි බතල මේ විදිහට කෑලි නැති වෙනකන් හොඳට පොඩි කරගන්න ඕනි. මේ බතල වලට කියන්නේ චීන බතල කියලා. අපි මේවා ගෙදරමයි හදාගත්තේ. මේ වගේ විශේෂත්වය තමයි අනිවාර්යෙන් මාස දෙකක් දෙකමාරක් වගේ කාලයක් ඇතුළතදී අල ගන්න පුළුවන්. ඔයාලත් මේවා ගෙදර හදා ගන්නවා නම් පොඩි හාල් කවර වල වගේ හදාගත්තොත් හොඳයි. මොකද එතකොට පුරවපු පස් තියෙන නිසා හොඳට හැදෙනවා. ඒ වගේම අනිවාර්යෙන් මාස දෙකමාරින් වගේ ගලවන්න, නැත්නම් ඉක්මනට මෝරන්න බලනවා. මේ බතල වල ඔයාලට පේනවා ඇති කැරට් වල පාටමයි තියෙන්නේ. ඒ වුණාට පොත්ත ගත්තොත් ඒක රතු පාටට හුරුව තමයි තියෙන්නේ. අපි දැන් බතල ටික හොඳට පොඩි කරගත්තා. දැන් අපි මේකට සීනි ග්‍රෑම් 250ක් එකතු කරනවා. ඊට පස්සේ හොඳට මිශ්‍ර කර ගන්නවා. අපි දැන් සීනි ටික හොඳට මිශ්‍ර කරගත්ත බතලත් එක්ක ඔයාලට පේනවා බතල වල තියෙන වතුර ගතියත් එක්ක හොඳට තෙත ගතියකුත් ඇවිල්ලා මිශ්‍ර වෙලා තියෙන්නේ. අපි දැන් මේකට ලුණු තේ හැඳි 8න් එකක් විතර එකතු කරගන්නවා. ඊළඟට අපි මේ විදිහට මේ ටික පෑන් එකකට දාලා සාමාන්‍ය ගින්දරේ මේ ටික හැඳි ගන්න ගමන් උයා ගන්නවා. ඔයාලට පේනවා අපි මේ බතල වර්ගය ගත්ත නිසා මේක දැනටමත් ලස්සන පාටක් තියෙනවා. ඒ නිසා අපි කලරින් එකතු කරන්නේ නැහැ. හැබැයි ඔයාලා සුදු බතල ගත්තොත් ඔයාලා කැමති පාටක් ඒකට එකතු කරගන්න. ඔයාලට පේනවා තෙත ගතිය තව ටිකක් වැඩි වෙලා තියෙන්නේ. මේ වෙලාවේ ඉඳනුත් දිගටම හැදි ගන්න. දැන් ඔයාලට පේනවා මේක ටිකක් ඝන වීගෙන එනවා. මේ වෙලාවේ අපි මිටිකිරි කෝප්ප කාලක් වගේ එකතු කරගන්නවා. අපි මේ විදිහට මිටිකිරි එකතු කරගන්නේ මේකට මෙලෙස් ගතියක් එන්න. මිටිකිරි එකතු කරන්නේ නැතුව උනත් හදාගන්න පුළුවන්. හැබැයි එතකොට හැදෙන ටොෆීස් ගොඩක් තද ගතියක් වෙනවා. මේවා හදනකොට ඔයාලට non stick භාජනයක් ගන්න පුළුවන් නම් හොඳයි. මොකද එතකොට භාජනය ඇලෙන්නේ නැති නිසා අහක යන ප්‍රමාණය ගොඩක් අඩුයි. ඔයාලා මිශ්‍රණය දාගන්න ට්‍රේ එකේ බටර් ටිකක් ගාලා ලෑස්ති කරගන්න. අපි නම් බේකින් පේපර් එකක් මේ විදිහට දාගෙන තියෙනවා. ඔයාලට පේනවා දැන් ඔක්කොම එකට එන ගතියක් තමයි තියෙන්නේ. මේ වෙලාවේ අපි වැනිලා තේ හැඳි භාගයක් මේකට එකතු කරගන්නවා. මේක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලා කැමති නම් එකතු කරගන්න පුළුවන්. ඔයාලට පේනවා දැන් ඔක්කොම අර එකටම එනවා ඉස්සෙල්ලටත් වැඩිය. මේ වෙලාවේ අපි මේකට බටර් තේ හැන්දක් එකතු කරගන්නවා. ඔයාලට පේනවා මේ ටික මේ එකටම එන විදිහ. මේක තමයි හරි පදම. ඒ නිසා අපි තව විනාඩියකින් වගේ ලිප ඔෆ් කරගන්නවා. ලිප ඔෆ් කරාට පස්සේ ඉක්මනින්ම මේක අපේ ලෑස්ති කරගත්ත ට්‍රේ එකට දාලා තුනී කරගන්න ඕනේ. අපි ලිප ඔෆ් කරලා ට්‍රේ එකට දාගත්තා. අපි බොහොම පොඩි ප්‍රමාණයකින් හදන නිසා තමයි මේ වගේ අපි ගත්ත ට්‍රේ එකෙත් එක පැත්තකට වෙන්න විතරක් තුනී කරගන්නේ. ඔයාලට මේ වගේ ස්පැචුලා එකකින් හරි එම නැත්නම් බටර් ටිකක් හරි තෙල් ටිකක් හරි ගාගත්ත හැන්දකින් හරි තුනී කරගන්න පුළුවන්. දැන් අපි හොඳට තුනී කරගෙන තියෙන්නේ. මේ වෙලාවේ මේක අපි නිවෙන්න තියලා ටිකක් නිවුණට පස්සේ ඉරි ටික ඇඳ ගන්නවා. ඊට පස්සේ තමයි අපි කෑලි වලට වෙන් කරගන්නේ.
දැන් ටිකක් නිවිලා තියෙන්නේ. මේ නිසා අපි ඉරි ටික ඇඳ ගන්නවා කෑලි කපා ගන්න ඕනි තැන් වලින්. දැන් අපි ඉරි ටික ඇඳගත්තා. දැන් මේක හොඳට නිවෙන්න තියලා හයි වුණාට පස්සේ කෑලි ටික වෙන් කර ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත බතල ටොෆි. මම පොඩ්ඩක්වත් හපන්න අමාරුත් නැහැ. හරිම රසයි. ඉතින් මේ වගේ තව රසවත් කෑම හදන හැටි දැනගන්න අපේ channel එකට subscribe කරන්න. වීඩියෝ එකට like කරන්න, comment කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.